Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට Everyday conversations everyday conversations දිනපතා සංවාදය යටතේ තවත් විශේෂ පාඩමක් ඉදිරිපත් කරන්නයි සූදානම් වෙන්නේ. Everyday conversations ඉතින් මේ පාඩමටත් හොඳින් සවන් දීලා එදිනදා කතාබහේදී අවශ්‍ය වෙන විශේෂ ප්‍රකාශයන් කීපයක් ඉගෙන ගන්න. තවදුරටත් අපි කෙනෙකුට අවවාදයක් කරන ආකාරය පිළිබඳව මේ පාඩමෙන් ඉගෙන ගනිමු. හොඳින් ශ්‍රවණය කරලා ඉගෙන ගන්න උත්සාහ කරන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Everyday conversations දිනපතා සංවාද. අද දිනපතා සංවාදය යටතේ කෙනෙකුට අවවාදයක් කරද්දී භාවිත කරන්න පුළුවන් තවත් වාක්‍ය රටා ගණනාවක් ඔබට ඉදිරිපත් කරන්නයි සූදානම් වෙන්නේ. බලමු අපි මේවත් හොඳින් ඉගෙනගෙන ඔබේ දැනුමට එකතු කරගන්න. You have no right to talk like that. ඔයාට එහෙම කතා කරන්න අයිතියක් නැහැ. You have no right to talk like that. ඔන්න බලන්න අපි කතා බහේදී කාට හරි කියනවා මේ ඔයාට එහෙම කතා කරන්න අයිතියක් නැහැ. ඔයාට එහෙම කතා කරන්න අයිතියක් නැහැ කියලා කියන්නේ. අපි බලමු කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. You have no right to talk like that. You have no right to talk like that. You have no right. You ඔයාට have කියන නම් තියෙනවා have no කියන්නේ නැහැ. ඉතින් කතා කරද්දී you have කියන එක you කියලා කියනවා. You have no right to talk like that. To talk කතා කරන්නට like that ඒ විදිහට ඒ වගේ එහෙම නැත්නම් එහෙම කියලා කියන like that කියනවා. එහෙම නැවතත් බලන්න ඔයාට එහෙම කතා කරන්න අයිතියක් නැහැ. You have no right to talk like that. You have no right to talk like that. මේ බලන්න තවත් ඒ වගේ ප්‍රකාශයක්. I advise you to leave here as soon as possible. මම ඔයාට අවවාද කරන්නේ පුළුවන් තරම් ඉක්මනින් මෙතනින් යන්න කියලායි. I advise you to leave here as soon as possible. එහෙම නැත්නම් අපි කියන්නේ අර කතාවේදී මම ඔයාට කියන්නේ පුළුවන් තරම් ඉක්මනින් මෙතනින් මාරු වෙන්න කියලා. හරි. එතකොට මම ඔයාට කියන්නේ පුළුවන් තරම් ඉක්මනින් මෙතනින් මාරු වෙන්න කියලා. I advise you to leave here as soon as possible. හරි. එහෙම අපි කතා කරද්දී කියන්නේ සාමාන්‍යයෙන් මම ඔයාට අවවාද කරන්නේ ඉක්මනින් මෙතනින් යන්න කියන එකම. එතකොට අපි කියනවා එක මෙහෙම. I advise you to leave here as soon as possible. I advise you to leave here as soon as possible. මම ඔයාට අවවාද කරන්නේ පුළුවන් තරම් ඉක්මනින් මෙතනින් යන්න කියලායි. I advise you to leave here as soon as possible. මේ බලන්න තවත් ඒ වගේ ප්‍රකාශයක්. මේ හැම දෙයක්ම දෛනික කතාබහට අවශ්‍ය වෙන නිසා හොඳින් මතකයේ තියාගන්න උත්සාහ කරන්න. You can't afford to do otherwise. වෙනින් විදිහක් කරන්න ඔයාට බෑ. එහෙම නැත්නම් කොහොමද ඉතින් වෙනින් විදිහක් කරන්නේ? You can't afford to do otherwise. අන්න ඒ වගේ අවස්ථාවලදී අපි කියනවා මේ විදිහට. You can't afford to do otherwise. ඒතර ඒකේ අදහස් වෙන්නේ වෙනින් විදිහක් කරන්න ඔයාට බෑ. එහෙම නැත්නම් කොහොමද වෙනින් විදිහක් කරන්නේ? You can't afford to do otherwise. You can't afford to do otherwise. ඒ වගේම මේ බලන්න තවත් අවස්ථාවක්. We can't believe everything we read. අපි කියවන හැමදේම අපිට විශ්වාස කරන්න බෑ. අපි කියවන හැමදේම අපිට විශ්වාස කරන්න බෑ. We can't believe everything we read. We can't believe everything we read. We can't believe everything we read. ඔය අපි කියවන හැමදේම අපිට විශ්වාස කරන්න බෑ. We can't believe everything we read. We can't believe everything we read. මේ බලන්න ඊළඟ එක. You could be nicer to her even if you don't like her. ඔයා ඈට කැමති නැති වුණත් එයත් එක්ක ඉන්නකොට ටිකක් ප්‍රියමනාප විදිහට ඉන්න ඕනේ. You could be nicer to her even if you don't like her. මේ හැම එකක්ම කෙනෙකුට අවවාදයක් කරන්නේ අපි. ඔයා ඇයට කැමති නැති වුණත් එයත් එක්ක ඉන්නකොට ටිකක් ප්‍රියමනාප විදිහට ඉන්න ඕනේ. You could be nicer to her even if you don't like her. You could be nicer to her even if you don't like her. You could be nicer to her
even if you don't like her. ඔයා එයාට කැමති නැති වුණත් එයත් එක්ක ඉන්නකොට ටිකක් ප්‍රියමනාප විදිහට ඉන්න ඕන. You could be nicer to her even if you don't like her. කොහොමද කියන්නේ? You could be nicer. You could be nicer to her even if you don't like her. You could be nicer to her even if you don't like her. බලන්න ඊළඟ එක. You have to make do with what you've got. ඔයා තියෙන දෙයින් පිරිමහ ගන්න ඕනේ. You have to make do with what you've got. ඔයා තියෙන දෙයින් පිරිමහ ගන්න ඕනේ. You have to make do with what you got. You have to make do with what you've got. ඉතින් ඉංග්‍රීසි කතා කරද්දී මේවා ඉතාම ප්‍රයෝජනවත් වෙන නිසා නිතර කියවලා භාවිතයට ගන්න මතක තියාගන්න. හොඳයි නැවතත් බලන්න. ඔයා තියෙන දෙයින් පිරිමහ ගන්න ඕනේ. You have to make do with what you've got. හොඳට ඒ ඉංග්‍රීසියෙන් කියවන්න. සිංහල අර්ථය මතකේ තියාගන්න. ඉංග්‍රීසියෙන් කියන විදිහට ඒක ඉංග්‍රීසියෙන් කියන්න උත්සාහ කරන්න. You have to make do with what you've got. මේ බලන්න තවත් අවස්ථාවක්. හොඳින් තේරුම් ගන්න උත්සාහ කරන්න. Don't answer back each time when you're told to do something. යමක් කරන්න කියන හැම වෙලාවෙම ඔයා එකට එක කියාගෙන ඉන්න එපා. Don't answer back each time when you're told to do something. මොනවා හරි කරන්න කියන හැම වෙලාවෙම ඔයා නිකන් එකට එක කියාගෙන ඉන්නේ. එහෙම කරන්න එපා. යමක් කරන්න කියන හැම වෙලාවටම ඔයා එකට එක කියාගෙන ඉන්න එපා. Don't answer back each time when you're told to do something. Don't answer back each time when you are told to do something. ඔන්න බලන්න. active passive වාක්‍ය ක්‍රම දෙකම මෙතන භාවිත වෙලා තියෙනවා. Don't answer back each time. හැම වෙලාවෙම answer back. අහන දෙයට තව එකක් කියන්න යන්න එපා. ඒක imperative එකක්. Don't answer. පිළිතුරු දෙන්න එපා. කියන්නේ කියන්න යන්න එපා. back ආපහු මට each time හැම වෙලේම මොන හැම වෙලේමද? When you are told to do something. ඔයාට යමක් කරන්න කියපු. ඔයාට යමක් කරන්න කියන හැම වෙලාවෙම ඔයා නිකන් එකට එක කියාගෙන ඉන්න එපා. එහෙනම් කොහොමද කියන්නේ? Don't answer back each time when you're told to do something. Don't answer back each time when you are told to do something. Don't answer back each time when you're told to do something. මේ බලන්න තව එකක්. Keep her at arm's length. එයාව ටිකක් අතේ දුරින් තියාගන්න. Keep her at arm's length. එයාව ටිකක් අතේ දුරින් තියාගන්න. Keep her at arm's length. Keep her at arm's length. Keep her at arm's length. ඉතින් මේ her වෙනුවට ඕනම කෙනෙක් දාන්න පුළුවන්. ඒක හොඳට මතක තියාගන්න. Keep her at arm's length. එයාව ටිකක් අතේ දුරින් තියාගන්න. Keep her at arm's length. ඒතර බලන්න නැවතත් වාක්‍යය. එයාව ටිකක් අතේ දුරින් තියාගන්න. Keep her at arm's length. මේ බලන්න තවත් එකක්. Don't go astray. නොමග යන්න එපා. Don't go astray. Don't go astray. නොමග යන්න එපා. Don't go astray. නොමග යන්න එපා. Don't go astray. ඊළඟට බලන්න තවත් එක අවස්ථාවක් අපි ගමු. තවත් රටාවක්. මෙහෙම. You can't eat the cake and have it too. ඔයාට රැවුලයි කඳයි දෙකම බෑ. You can't eat the cake and have it too. දැන් මොනවා හරි දෙකක් තියෙනවා කරන්න විකල්ප දෙකම එක්කෙනෙක් කරන්න යනකොට ඒක කරන්න බෑනේ. ඒ වගේ අවස්ථාවලදී අපි සිංහල භාෂාවේ සමානව කියන්නේ මොකද්ද? ඔයාට රැවුලයි කැඳයි දෙකම බෑ කියන එක. නමුත් ඉංග්‍රීසි ජාතිකයෝ ඔතෙන්දී රැවුලයි කැඳයි කියන වචන නෙමෙයි භාවිත කරන්නේ. ඒ සංස්කෘතියට අනුව ඒ භාෂාවට අනුව ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ මේ විදිහට ඒක කියන්නේ. You can't eat the cake and have it too. You can't eat the cake and have it too. You can't eat the cake and have it too. ඒතර එක බැලු බැලමට තේරුම නම් you can't ඔයාට බෑ eat the cake cake එක කණ්ඩායි and have it too. ඒක තියාගන්නයි දෙකම කරන්න. ඒ කියන්නේ එක සැරේ දෙකක් බෑනේ. කනවා නම් කන්න ඕන, තියාගන්නවා නම් තියාගන්න. කණ්ඩායි තියාගන්නයි දෙකක් බෑ කියලා තමයි ඉංග්‍රීසියයි කියන්නේ. හැබැයි සිංහලයි කියන්නේ රැවුලයි කැඳයි දෙකම බෑ කියලා. එතකොට ඒකට ඉංග්‍රීසි සමාන එක මොකද්ද? You can't eat the cake and have it too. You can't eat the cake and have it too.
හොඳයි. ඉතින් එහෙමනම් අද දවසේ ඉගෙන ගත්ත දෛනික කතා බහට අවශ්‍ය දිනපතා සංවාදවලට එකතු කරගන්න මේ කෙටි වාක්‍ය 10ක් ඔබට ඇත්තටම කතා කරද්දී ඉංග්‍රීසි ජාතිකයෝ විදිහටම කතා කරන්න මේවා ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. එහෙමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාලා ඔබේ යහළු යෙහෙලියෝ සමග මේ පාඩම් ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා ආයෙත් දවසක everyday conversations පාඩමත් සමග ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.